ඔන්න එහෙනම් වීඩියෝ එකක් අරගෙන ආවා මම. ගොඩක් කාලයකට පස්සේ ආවා. ඉතින් කතා කරන්න දේවල් ගොඩක් තියෙනවා. මොනව කතා කරන්නත් කලින් අපි බලමු. පළවෙනිම දේ කතා කරන්න ඕනේ ලයිව් දාන්න නැති හේතුව. ලයිව් දාන්න නැත්තේ එකෙන්ම කිව්වොත් ඉතින් මම බිසි. ඒ කියන්නේ මං වැඩ කරනවා. වැඩ කරලා සාමාන්‍ය වැඩ ඉවර වෙලා මට ටයිම් එකක් ගන්න අමාරුයි ලයිව් එකක් දාන්න. ඒ වගේම අර ඉන්න ෆ්‍රී ටයිම් එකේ පොඩ්ඩක් ඉතින් ෆ්‍රී ඉන්න ඕනේ. මොකෝ ලයිව් එකක් දානවා කියන්නේ ඒකත් එක්තරා ස්ට්‍රෙස් එකක්. මොකෝ මං කතා කරන්න ඕනේ. මං කතා නොකර ගේම් ගහන්න බෑ කාත් එක්කවත්. මොකෝ කතා කරන්නේ කියලා අහනවා. ඉතින් ඒ වගේ ප්‍රශ්නත් එක්ක මං ලයිව් දාන එක නැවැත්තුවා. ඉතින් මම ඉස්සරහට ලයිව් දායිද කියන්න දන්නේ නැහැ. මට ෆ්‍රී ටයිම් එකක් හම්බුනොත් සමහර විට මම ලයිව් දාන්න ඉඩ තියෙනවා. හැබැයි දැනට මම ලයිව් දාන්නේ නැහැ. ඇයි ඔයගොල්ලෝ බලයි ඇයි මේ YouTube එක කියලා. ඔව් මම YouTube channel එක කන්ටිනියු කරන්න කියලා හිතුවා. මොකද කතා කරන්න තියෙන වීඩියෝ එක ඉස්සරහා මට ඉතින් එඩිටින් කරන්න පොඩි ටයිම් එකක් එහෙට මෙහෙට කරගන්න පුළුවන්. ස්ට්‍රෙස් එකක් නැතුව වැඩේ කරගෙන යන්න පුළුවන් හින්දා ඉතින් මම තීරණය කළා YouTube වීඩියෝස් දාන්න. ගේමින් ගැන ඒ වගේම කම්පියුටර් පාර්ට්ස් ඒ වගේ රිවිව් ඒ වගේම ඉතින් මගේ ජීවිතේ එහෙ මෙහෙ වෙන දේවල් ගැන මේ YouTube channel එකේ දාන්න කියලා මං ඉතින් තීරණය කළා. ඔයගොල්ලන්ගේ ඉතින් පොඩි උදව්වක් ඉල්ලනවා. හැමෝටම දැනගන්න share කරලා ඒ වගේම subscribe කරලා notification bell එකත් ගහලා තියාගන්න. එතකොට මට වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලෝ ඇවිල්ලා බලලා comment එකක් දාන එක තමයි මගේ ලොකුම සතුට. එහෙනම් වැඩි කතා නැතුව බලමු මේකේ මේ ගෙනාවු වීඩියෝ එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මම මේ වීඩියෝ එකේ කරන්න යන්නේ ඔයගලන්ට පේනවා ඇති මේ පිටිපස්සේ තියෙන PC එක ලික්විඩ් එක චේන්ජ් කරන්න. ඒ කියන්නේ PC එක දැන් හදලා අවුරුද්දක් විතර වෙනවා. Facebook live බලපු අය ඉන්නවා නම් ඉතින් දන්නවා ඇති. මොකෝ මම live එකේ තමයි මේ PC එක build කළේ. දැන් ඒකට අවුරුද්දක් වෙනවා build කළා. මම ලික්විඩ් එක චේන්ජ් කළේ නැහැ. ඒකෙ හින්දා අවුරුද්දක් නෙමෙයි සාමාන්‍ය මාස 6කට සැරයක් වගේ ලික්විඩ් එක චේන්ජ් කරන්න ඕනේ. හොඳට කූලින් පර්ෆෝමන්ස් ගන්න. ඉතින් අවුරුද්දක් යනකම් මට ඒකත් බිසි හින්දා මොකෝ ගලව ගත්තොත් එහෙම සතියක් විතර යනවා මේක ආයි ෆිට කරන්න. ඉතින් මට ගලව ගන්නවා කියන්නේ ලොකු පාඩුවක්. ඒක හින්දා මං ගලව ගන්න ගියේ නැහැ. ඒත් පොඩි ප්‍රශ්නයක් වුණා මේ ළඟකදී. ඒ කියන්නේ මගේ C drive එකට තිබ්බ NVMe එක bad sectors ඇවිල්ලා සවුත් වෙලා ගියා. ඉතින් ඒකත් එක්ක මං හිතුවා ඉතින් දැන් අලුත් NVMe එකක් දාන්න, ඒ කියන්නේ අලුත් hard drive එක දාන ගමන්ම මේක clean කරලා පොඩ්ඩක් renew කරන්න කියලා. ඉතින් මං එතකොටම කල්පනා කළා ඉතින් මේක කරන ගමන් හොඳ නැද්ද මම මේක රෙකෝඩ් කළොත් කියලා. ඉතින් මම දැන් නම් ඔයගලන්ට මේ පේන්නේ මං renew කරපු view එක. ඉතින් ඔයගලන්ට මම පෙන්නන්නම් කොහොමද මට මේක ඒ කියන්නේ රිනිව් කරන්න කලින් ප්‍රීවියු එක මට ගන්න බැරි වුණා. ඒ වුණාට මම ඔය ගලෝන කෑලි ගලෝන ඒවා ඒ ටික නම් ගන්න පුළුවන් වුණා. ඉතින් බලමු අපි කොහොමද water loop එක custom water loop එක රිනිව් ඒ කියන්නේ ක්ලීන් කරගන්නේ. ඒ වගේම තියෙන බේසික්ස් මොනවාද කියලා අපි බලමු එහෙනම්. ක්ලීන් කරන්න ඉතින් ඔක්කොටම කලින් වයර් ටික ගලව ගන්නවා පිටිපස්සේ. මොකද පිටිපස්සේ වයර් ටික ගලව ගන්න නැතුව ඉස්සරහා කිසිම දෙයක් එහෙට මෙහෙට කරන්න බෑ. මොකෝ ඔක්කොම අර මන් ටයි ෂිප් ටයි වලින් ඔක්කොම හිර කරලා තියෙන්නේ. ඉතින් කිසිම දෙයක් එහෙට මෙහෙට වෙන්නේ නැහැ. ඊට පස්සේ ඒ ටික ඉවර කළා ඔයගලන්ට ඔය පේන විදිහට දැන් ඉතින් වතුර ටික අයින් කරගන්නවා පුළුවන් විදිහට. ඔක්කොම නෙමෙයි ඔක්කොම අයින් කරගන්න බෑ එකපාර. පුළුවන් විදිහට ඉතින් ටික ටික අයින් කරගන්නවා. ඊළඟ ස්ටෙප් එක විදිහට ඉතින් කේබල් ටික අයින් කරගෙන මදර්බෝඩ් එක ගෙලව මට ඒකේ වීඩියෝ එකක් ගන්න බැරි වුණා. සමාව වෙන්න ඕනේ. ඒකයි ඊළඟ පාර්ට් දැන් ෆිල්ම් මං යන්නේ බෑක් සයිඩ් එකේ තියෙන ඔක්කොම කන්ට්‍රෝලර්ස් අයින් කරනවා. ඒ කියන්නේ ඔය ෆෑන් කන්ට්‍රෝලර්ස්, LED කන්ට්‍රෝලර්ස් ඒ ටික ඔක්කොම අයින් කරලා පැත්තකට දාගන්නවා. මට ඕන වුණා මොකද ක්ලීන්ම කරන්න මේක ඔක්කොම. මොකෝ වයර් ටිකත් වෙන අවුල් ජාලයක් වෙලා තිබ්බේ ඉස්සෙල්ලා. ඉතින් එච්චර එක්ස්පීරියන්ස් එකක් තිබුණේ නැහැ කරනකොට. දැන් ඉතින් ටික ටික එක්ස්පීරියන්ස් එක වැඩි වෙලා තියෙන්නේ. ඒක හින්දා මේ පාර චුට්ටක් හොඳට කරනවා කියලා හිතාගෙන මං වයර් ටික හැම ඔක්කොම අයින් කළා.
හරි එහෙනම් දැන් ඔක්කොම අයින් කළා ඉවරයි. ඊළඟට බලමු අපි කොහොමද GPU block එක ඒ කියන්නේ water block එක කෑලි කෑලි වලට ගලවලා ඒක සුද්ධ කරන්නේ. ඔයගලන්ට පේනවා ඇති මම මේකට use කරන්නේ alcohol දාලා සුද්ධ කරගන්නවා ඔක්කොම grease ටික. ඊට පස්සේ ඒ කියන්නේ thermal grease එක. ඊට පස්සේ ටික ටික කෑලි ටික ගලවගෙන යනවා. මේක ගලවනකොට අපි චුට්ටක් පරිස්සම් වෙන්න ඕනේ. මොකද අපි එක ඇණයකට විතරක් ඒ කියන්නේ චුට්ට බුරුල් කරන්නේ නැතුව එක ඇණයක් විතරක් එකපාර බුරුල් කළොත් එහෙම බෝඩ් එක ඒ කියන්නේ මේ ප්ලාස්ටික් එක පුපුරන්න පුළුවන්. මොකෝ ඒගොල්ලෝ පොඩි ප්‍රෙෂර් එකක් දාලා තියෙන්නේ. ඒකින්ද මං වෙන පරිස්සමෙන් තමයි එක ඇණේ චුට්ට බුරුල් කරලා තමයි ඒක ගලවන්නේ. ඕක හයි කරනකොටත් ඒ විදිහ තමයි මම ඔයගලන්ට පෙන්නන්නම් හයි කරන විදිහ. ඔන්න බලන්න. ගැලෙව්වට පස්සේ තනිකර අර ලික්විඩ් එකේ තිබ්බ ඒවා බැඳිලා නිකන් ධාරයක් වගේ දැක්ක නේද? ඔයගලන්ට කොළ පාටට පේනවා. ඔව් ඉන්න මම පොඩ්ඩක් ඔක ඇඟිල්ලෙන් අරන් පෙන්නන්නම්. ඔය බලන්න නිකන් අර මොනවාද වන්දන්නේ නැහැ නිකන් අර වතුර පාරක් ගියාට පස්සේ බැඳෙන්නේ. මට ඒක නම් මතක නැහැ. ඒ විදිහට බැඳිලා. ඒ වගේම මේකත් එක්කම මට ඔයගලන්ට දෙයක් කියන්න තියෙනවා. මම මේ වගේ වීඩියෝස් කරලා එක්ස්පීරියන්ස් එකක් නැහැ. සමහර විට කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ මොනවා කරනවද හරියට වෙන්නන්නෙත් නැහැ කියලා. සමා වෙන්න ඔයගලන්ට හරියට එහෙම අර ගන්න බැරි වුණා නම් මට දැනට පුළුවන් උපරිම කරනවා. ඉතින් ඉස්සරහට මම වීඩියෝ දානකොට සමහර විට චුට්ට එක්ස්පීරියන්ස් එක ඇවිල්ලා හොඳ වෙන්න පුළුවන් වීඩියෝ එක. ඔන්න දැන් මං ඔක්කොම ටික අයින් කරගන්නවා මේකේ බයින්ඩින්ස් ටික. හරිම පරිස්සමෙන් අයින් කරගන්න ඕනේ. මොකද කොහේ හරි පොඩි හීරීමක් හරි වෙලා වතුර ලීක් එකක් වෙන්න ගත්තොත් කිලිම මදර්බෝඩ් එකට යන්නේ. ඉතින් ලොකු ප්‍රශ්නයක් වෙනවා මදර්බෝඩ් එකට ගියොත් එහෙම. ඒක හින්දා හරිම පරිස්සමෙන් මේක ගලව ගන්න. ඔයගොල්ලෝ මේක කරනකොට ඔයගොල්ලන්ගේ ගෙදර වෝටර් ලූප් එකක් තියෙනවා නම්, ඒ කියන්නේ වෝටර් ලූප් එකක් තියෙන මැෂින් එකක් තියෙනවා නම් ඔයගොල්ලෝ ගෙදර කරනවා නම් පොඩ්ඩක් පරිස්සම් වෙන්න. මොකද පොඩි හරි ඩැමේජ් එකක් වුණොත් එහෙම එක්කයාට අලුතෙන් ගන්න වෙනවා ඔක්කොම ටික. නැත්තම් හදිස්සියත් මදර්බෝඩ් එක අනිත් පාර්ට්ස් ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා. ඒකින්ද ඔයාට ෂුවර් නැත්තම් ඔයා මොකද්ද කරන්න කියලා අනිවාර්යෙන් ගෙදර තනියෙන් කරන්න යන්න එපා. අඩේකට ගිහිල්ලා ෂොප් එකකින් ෂොප් එකක එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක් දීලා රිපෙයාර් කරගන්න එක, රිපෙයාර් කරගන්න නෙමෙයි ක්ලීන් කරගන්න එක තමයි හොඳම දේ. ඔව් දැන් ඔක්කොම ගලවලා ඉවරයි. දැන් ඉතින් තියෙන්නේ මේක හොදගන්න. මම නම් ඉතින් කරේ බොඩි
සෝප් එකක්. ඒ කියන්නේ ඇඟ හොදන්න ගන්න සබන් එකක් අරගෙන ඇවිල්ලා දාලා හොඳට ඇතිල්ලුවා. ඇඟ අතුල්ලනවා වගේම පාට් ටිකත් ඇතිල්ලුවා. මම දන්නේ නැහැ මේක හොඳද නැද්ද කියලා. ඒ වුණාට මම නම් හිතන්නේ ඉෂුව එකක් තියෙනවා කියලා. ඔක්කොම හොඳට මං ක්ලීන් කරගත්තා බොඩි සෝප් එකකින්. බොඩි සෝප් එකෙන් හොදලා ඉවර වෙලා මං ඊට පස්සේ මම කළේ මයික්‍රෝ ෆැබ්‍රික් ටවල් එකක් අරගෙන ඒකෙන් පිහිදාපු එක. මයික්‍රෝ ෆැබ්‍රික් එකක් ගන්න හේතුව තමයි නෝමල් ටවල් එකකින් අරගෙන පිහි දැම්මොත් එහෙම නෝමල් ඒ කියන්නේ මොකක් හරි ඇඳුමකින් හරි රෙදි කෑල්ලකින් පිහි දැම්මොත් එහෙම හීරෙන්න පුළුවන්. ඉතින් මට මේක චුට්ටක් හීරිලා තියෙන්නේ. ඒකින්ද තවත් ඩැමේජ් කරන්න හරි දුකයි. ඒකින්ද ඔය මං කායක පිහි දාන්න ගන්න මයික්‍රෝ ෆැබ්‍රික් ටවල් එකක් තමයි මං මෙතනට යූස් කරලා තියෙන්නේ. දැන් ඉතින් බයින්ඩින්ග්ස් ටික ටේප් එකේ දාගන්නවා. කොහොම දාගෙන ඉවරලා එහෙමම ආයි ස්ටිච් කරනවා. ඔය බයින්ඩිනුත් හොඳට බලන්න ඕනේ ඩැමේජ් වෙලාද තියෙන්නේ. පෙලක් වෙලාවට අපි ගලවන්න ගිහිල්ලා ඕක ඩැමේජ් වෙන වෙලාවල් තියෙනවා. මගේ අතින් නම් ඩැමේජ් වුණේ නැහැ. ඩැමේජ් වෙන්නේ නැති වෙන්න අපි ඒක ගලව ගන්නත් ඕනේ. අනිවාර්යෙන් ඩබල් චෙක් කරන්න ඕනම දෙයක්. මොකද මේක මාර වැදගත්. ඩබල් චෙක් කරන එක. මොකක් හරි ලීක් එකක් තිබ්බොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. මොකද ලීක් එක වෙලා මොකෝක ප්‍රොසෙසර් එකට සෙට් වෙන හින්දා ලීක් වෙලා එළියට ආවට පස්සේ තමයි පේන්නේ හදිසිය යටින් ලීක් වුණොත් එහෙම. ඒකින්ද ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒක අනිවාර්යෙන් කල්පනාවෙන් බලන්න. දැන් ඔයගලන්ට පේනවා ඇති මම හිමින් ඒ කියන්නේ ඔක්කොම ඇන දාලා එකපාර තද කරන්නේ නැහැ. මම ඇන ටික චුට්ට තද කරලා ඊට පස්සේ තමයි හොඳටම තද කරන්නේ අන්තිමට. ඔක්කොම ෆිට කරලා ඉවර වෙලා හැම පැත්තකටම සමානව බර දෙන්න ඕනේ. මොකද පුපුරන්න ඉඩ තියෙන chance එක ගොඩක් වැඩි. එකපාරක් මගේ අතින් ඒ විදිහට පුපුරලා තියෙනවා. ඒකින්ද තමයි මම දැනගත්තේ ඔක බැලන්ස් එකක් තියාගෙන ඇන ටික දාගන්න ඕනේ කියලා.
මම එහෙනම් මෙතනින් පළවෙනි කොටස ඉවර කරනවා. මොකද මම හිතුවේ ඉක්මනට මේකේ ඒ කියන්නේ විනාඩි 20ක් යන එකක් නැහැ කියලා බලනකොට මේක පැය දෙක තුනක් විතර යන වීඩියෝ එකක්. ඒකින්ද මම කොටස් වශයෙන් දාන්න. එහෙනම් අපි ඊළඟ කොටසෙන් හම්බ වෙමු.